ආයුබෝවන්. ඔයාලව සාදරයෙන් පිළිගන්නවා දේශාන් ටෙච් YouTube channel එකෙන් ගෙන තවත් ඉන්ටරෙස්ටිං වීඩියෝ එකකට. මේ වෙනකොට ඕනම කෙනෙක් ගාව ස්මාර්ට් ෆෝන් එකක් තියෙනවා. ස්මාර්ට් ෆෝන් එක හැම වෙලාවම අපි ඕනම දිහාක ගෙනියනකොට අපි සාමාන්‍යයෙන් සාක්කුවේ එහෙම නැත්නම් අතේ තියාගෙන යනවා. හැබැයි මොකක් හරි සුළු අත්වැරදීමකින් ඔයාගේ ෆෝන් එක වතුරට වැටෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට ඔයාගේ ෆෝන් එක වතුරට වැටුණොත් මොකක් හරි ලික්විඩ් එකකට එහෙම නැත්නම් බීම් එකකට එහෙම නැත්නම් මොකක් හරි ද්‍රවයකට මොන හරි දෙයකට ඔයාගේ ෆෝන් එක වතුරට වැටුණොත් ඔයා මොකද්ද කරන්නේ? මේ වීඩියෝ එක ඒ ගැන. මුලින්ම කියනවනම් ඔයාගේ ෆෝන් එක වතුරට වැටුණොත් එහෙම නැත්නම් ද්‍රවයකට නිරාවරණය වුණොත් ඔයා මොකද්ද කරන්න ඕන? අංක 1. ඔයාගේ ෆෝන් එක මොකක් වුණත් කමන්නේ වතුරට වැටුණු ගමන් එහෙම නැත්නම් වතුරේ වැටලා තියෙනකොට ඔයා දැක්ක ගමන් ෆෝන් එක ගත්ත ගමන් කරන්න ඕන ඉස්සල්ලාම ෆෝන් එක turn off කරන්න. ෆෝන් එක off කරන්න. ඒක තමයි පියවර අංක 1. මොකද ෆෝන් එක ඔන් වෙලා තිනකොට මේක ඇතුළට වතුර ගියන් පස්සේ මේක ඇතුලේ තියෙන ඉලෙක්ට්‍රික් කම්පොනන්ට්ස් වලට වතුර වැටෙනු ගමන් මේක ඇතුලේ ෂෝට් වීමට හැකියාවක් තියෙනවා. ඒ කියන්නේ වතුර ගියොත් මේක ඇතුලේ තියෙන ඉලෙක්ට්‍රික් සර්කිට් බෝඩ් එක, බැටරි එක, ඒ වගේ ස්පීකර්ස්, කැමරා සෙටප් ඒ ඔක්කොටම හානි වීමේ හැකියාව වගේම ඩිස්ප්ලේ එකට හානි වීමේ හැකියාව දියර එකට එහෙම නැත්නම් වතුර එකට කරන්න පුළුවන්. ඒක නිසා ඔයා ගත්ත ගමන් ෆෝන් එක ඔෆ් කරන්න. එතකොට ඔයාට ෆෝන් එක ඉලෙක්ට්‍රික් ෂොක් එකක් වීමේ හැකියාව නවත්ත ගන්න පුළුවන්. පියවර අංක 2. පියවර අංක 2 දී වා කරන්න ඕන ඉක්මනට ෆෝන් එක ඔෆ් කරපු ගමන් මේකේ බෑක් කවර් එකක් තියෙනවා නම් ඉක්මනට ගලවන්න. බෑක් කවර් එක ගලවලා වා මේ ෆෝන් එක හොඳට පිහදාන්න ඕන. මෙන්න මේ විදිහට. ඔයාගාව ටිෂු එකක් තියෙනවා නම් ටිෂු එකක් ගත්තා. මෙන්න මේ විදිහට හොඳට ෆෝන් එක මේකේ වතුර තියෙන තැන් හොඳට තෙත මාත්තු කරන්න. මොකද මේකේ තියෙන මෙන්න මේ කැමරා සෙටප් එක ඒ වගේම මේකේ ඉයර්ෆෝන්ස් ඒ වගේම මෙන්න මෙතන තියෙන මයික්‍රෝ USB ports මේ සෙට් එකට වතුර යන්න පුළුවන්. ඒක නිසා ඔයා පුළුවන් ඉක්මනට මෙන්න මේ විදිහට හොඳට මෙන්න මේක ෆෝන් එක හොඳට මේකෙන් තෙත මාත්තු කරන්න. එහෙම නැත්නම් මොයිස්චර් කරන්න. එහෙම නැත්නම් මේක මේ විදිහට වතුර ටික උරා ගන්න විදිහේ කොහොම හරි මෙන්න මේ විදිහට රෙදි කෑල්ලක් හරි ටිෂු එකක් හරි පාවිච්චි කරලා මේක හොඳට සුද්ධ කරගන්න. ඊට පස්සේ වැඩ කරන්න තියෙන්නේ මේ ෆෝන් එක දැන් වතුර ගතියක් අපිට මොකුත් පේන්නේ නැහැ. නමුත් සමහර විට බින්දු බින්දු මෙහෙන් එන්න පුළුවන්. එතකොට ඔයාලට කරන්න තියෙන්නේ තව ටිෂු එකක් ගත්තා. මෙන්න මේ විදිහට නමා ගන්න. ටිෂු එක මෙන්න මේ විදිහට හතරස් විදිහට හොඳට නමා ගන්න. රිදි කෑල්ලක් වුණත් මේ විදිහට කමන්නේ නැහැ. ඒකල මෙන්න මේ විදිහට ෆෝන් එක මොකක් හරි මේසයක් හරි නැත්නම් ඔයා කොහේ තැනකට යනවා ඔය කකුල උඩ හරි මේක තියලා රිදි කෑල්ල තියලා මෙන්න මේ විදිහට ෆෝන් එකේ ඉයර්ෆෝන්ස් ජැක් වොලියුම් පෝට්ස් ඒ සෙට් එක ඒ වගේම මෙතන තියෙනවා සෙකන්ඩරි මයික්‍රොෆෝන් එකක් සමහර ෆෝන් වල තියෙනවා සමහර ඒවාගේ නෑ මේ මයික්‍රොෆෝන් එක මෙතන ඔයා කන තියෙන තැන මෙතන ඉයර්පීස් එක ඒ වගේම මෙතන තියෙන මේ පෝට් සෙට් එක ඔක්කොම මෙන්න මේ විදිහට හොඳට මෙන්න මේ විදිහට හොඳට වතුර ටික මේ රිදි කෑල්ලට වැටෙන විදිහට ඔන්න ඔය විදිහට තෙත මාත්තු කරන්න. එහෙම නැත්නම් මෙන්න මේ විදිහට තට්ටු කරන්න. එතකොට මේකේ ඇතුළට ගිහිල්ලා තියෙන වතුර ටික මෙන්න මේ රෙදි කෑල්ලට එහෙම නැත්නම් මෙන්න මේ ටිෂු එකට ඉක්මනට වැටෙනවා. මොකද මේක ඇතුළට යන්න තියෙන ප්‍රවණතාවය ඉක්මනට අඩු කරගන්න පුළුවන් අන්න ඒකේ. ඒ වගේම ඔයාලට මෙතන පේනවා මේ වොලියුම් පෝට් එක මෙතන මේ වොලියුම් පෝට් එක ඒ වගේම පවර් ගහන මේ USB පෝට් එක හරි type C හරි lightning cable එක හරි ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන්. එතකොට ඔයාලට කරන්න තියෙන්නේ මේ ටිෂු එකේ මෙන්න මේ විදිහට ත්‍රිකෝණයක් විදිහට මෙන්න මේක නමා ගන්න. නමලි වල මෙන්න මේක මේ ත්‍රිකෝණ කොටස මෙන්න මෙහෙම ඇතුළට දාලා හොඳට පිහදාන්න. ඔයාලට මෙන්න මෙතන පේනවා ඇති. මේක හොඳට පිහලා දාන්න. එතකොට මේකේ තියෙන මේ ඇතුළේ තියෙන වතුර ගතිය ඔක්කොම ගන්න පුළුවන්. පියවර අංක 3. ඔයාලට SIM ejector tool එක එහෙම නැත්නම් SIM එක එළියට ගන්න tool එක තියෙනවා නම් පක්කල SIM එක එළියට ගන්න. එහෙම නැත්නම් ඔයාලට හදිස්සියේදී ඔක අපි හිතමු මොකක් හරි ගඟක් ගාව හරි ඇලක් ගාව හරි එහෙම නැත්නම් ඔයා පාරේදී හරි එහෙම නැත්නම් කඩේකදී හරි මොන හරි වෙලා වතුර කෝප්පයක් හරි හැලිලා නැත්නම් ඇලට වැටිලා හරි මොන හරි වෙලා වතුර ගියා නම් ඔයාලට හදිස්සියේ SIM eject tool හොයන්න විදිහක් නැහැ. එහෙනම් ඔයාලට කරන්න තියෙන්නේ වෙලෙම ටක් ගාලා 60 කට්ටක් ගන්න.
60 කට්ටක් ගන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් බිම් වැටලා තියෙන පාරේ තියෙන කම්බි කැල්ලක් අරගෙන ටක් ගාලා වෙන්න මේ විදිහට SIM ejector tool එකට විදිහට වෙන්න මේ විදිහට යූස් කරලා වගේ SIM tray එක මෙතනින් එළියට ගන්න. මේක හැම වෙලාවෙම 60 කට්ටක් යූස් කරන්න එපා. ෆෝන් එකට ඩැමේජ් වීමේ හැකියාවක් තියෙන මම එදා කලින් වීඩියෝස් වලත් ඔයාලට කියලා දීලා තිනවා. නමුත් මේ වෙලාවේ හදිස්සියද අපිට ෆෝන් එක බේර ගන්න නම් මේ වැඩේ කරන්න වෙනවා. මේකෙන් ගහලා කොහොම හරි SIM set එක ගන්න. මොකද SIM වලට වතුර ගියොත් SIM එක ෂෝට් වීම හැකියාවක් තියෙන. ඒ වගේම තමයි මේකේ micro SD card එක chip එකක් තියෙනවා නම් ඔයාගේ micro SD chip එක සවුත් වීමේ හැකියාවක් තියෙනවා. එහෙම වුණොත් ඔයාලට ඒකේ තියෙන photos videos ඒ ටික ගන්න බැරි වෙනවා. ඒ වගේම SIM එකේ තියෙන context එක කියන්නේ phone number save කරලා තියෙනවා. SIM එක short වුණොත් ඔයාලට අලුත් SIM එකක් ගන්න පුළුවන් වුණත් ඒකේ තියෙන numbers නම් ගන්න වෙන්නේ නැහැ. ඒක නිසා අනිවාර්යෙන් SIM ejector tool එකෙන් මේකේ තියෙන SIM slot එක එළියට අරගෙන ආය ඇතුළට දාන්න එපා. ඒක එළියට අරගෙන ඒක පිහලා පැත්තකින් තියන්න. දැන් පුළුවන් නම් එතනක් තියෙන වතුර ටික අර මං කිව්ව විදිහට රෙදි කෑල්ල උඩ තියලා ටිෂු එක උඩ තියලා මෙන්න මෙහෙම ගසලා වතුර ටික පුළුවන් හැකි ප්‍රමාණය එළියට ගන්න. රයිට්. දැන් ඔයා දන්නවා මේ ෆෝන් එක වතුරට වැටලා තියෙන්නේ. මේක දැන් ආය ඔන් වෙනවද කියලා බලන්න ගිහිල්ලා තමයි ගොඩක් අය මේ ෆෝන් එක සවුත්තු කරගන්නේ. ගොඩක් අයට ෆෝන් එක වතුරට වැටෙනවම තියෙන ප්‍රශ්නේ තමයි මේ ෆෝන් එක ඇත්තටම ඔන් වෙනවද කියලා බලන්න හිතනවා. මේ ෆෝන් එක වැඩ කරනවද? ටච් එක වැඩද? මේකේ ස්පීකරෙන් වතුර එළියට එන්න සින්දුවක් දාලා බලන්න. එතකොට මේකේ තියෙන වතුර එළියට එන්නේ නෑ. ඒ වැරදි වැඩේ කරන්න එපා. එහෙම කරොත් ඔයාගේ ෆෝන් එක අනිවාර්යෙන් ඔයාට නැති වෙනවා. ඒ කියන්නේ ෆෝන් එක ඩැමේජ් වෙන්න ඉඩ කඩ ඉතාමත් වැඩි. මගේ යාළුවෙක්ගේ ෆෝන් එකක් iPhone 6 එකක් ගන්න මුහුදට වැටිලා එයා ෆෝන් එක සෙල්ෆි එකක් ගන්න කියලා මුහුදට වැටලා iPhone 6 එක අරගෙන ඉවරලා ආපහු මුහුදෙන් මේ ගොඩට ඇවිල්ලා හොඳට මේක පිහදලා ඉවරලා ෆෝන් එක ඔන් කරලා තිනවා. ඔන් කරලා ඒක ආපහු ඕෆ් වෙලා ආපහු සැරයක් ඔන් වෙලා තිනවා. එතෙන් එලාමයි ෆෝන් එක ආයේ ඔන් වුනේ නැහැ. එයාගේ ෆෝන් එක බේර ගන්න තිබ්බා. එයා ෆෝන් එක ඔන් කරේ නැතුව ඕෆ් කරලම ගෙනල්ලා රිපෙයාර් කරන්න. ඒක නිසා ඔයාලට කියන්නේ අනිවාර්යෙන් ෆෝන් එක ඔන් කරන්න එපා. මගේ මත්දැකීමෙන් මම තව දෙයක් කියන්නම්. Huawei Y7 එකක් නාන්න ගිහිල්ලා පොඩි එක්කෙනෙක් වතුරට දැම්මා. මගේ ෆෝන් එක නෙමෙයි යාළුවෙක්ගේ ෆෝන් එකක්. ඒක වතුරට දැම්ම වෙලෙම මම දැක්ක ගමන් ටක් ගාලා ෆෝන් එක ගත්තා. අරගෙන ඉවරලා ෆෝන් එක ඕෆ් කරා. ඕෆ් කරාට ෆෝන් එක ඔන් වෙනවා. ආයෙ ඕෆ් කරා. ආයෙ ඔන් වෙනවා. කොහොම හරි ওই විදිහට 10 පාරක් විතර මොකද වතුර මෙතනින් ඇතුළට ගිහිල්ලා තියෙනවා. ඉතින් ෆෝන් එක ඔන් වෙනවා. ආයෙ කරන්නේ පවර් ඕෆ් කරනවා. ඕෆ් කරනවා ආයෙ ඔන් වෙනවා. ඊට පස්සේ කරේ ෆෝන් එක අර විදිහට මොයිස්චර් කරන්න ඕන. කල්ලිවලා ෆෝන් එක දැන් ඔයා දන්නවා මේක ඇතුලේ වතුර කොහේ හරි රැඳෙන්න පුළුවන්. මොකද මේක වතුරට වැටලානේ තියෙන්නේ. ඊළඟ පියවරේදී ඔයා කරන්න ඕන මෙන්න මේ විදිහට ෆෝන් එක හොත්තට අල්ලගන්න. අල්ලගෙන ඉන්න මෙන්න මේ වොලියුම් ජැක් අනම්මනගේ තියෙන සෙට් එක තියෙන පැත්ත හොඳට මෙන්න මේ විදිහට ඉදිරියට ගසන්න. හැබැයි මතක තියාගන්න මේක කරනවා නම් ඔයාට තනකොල්ලක් තියෙන තැනක කරන්න. තනකොල්ල තියෙන තැනක. මොකද එතකොට ෆෝන් එක බිම වැටුණොත් ඩැමේජ් වෙන්නේ නැහැ. හැබැයි සිමෙන්තියක් උඩ කරන්න එපා. බැරි වෙලාවක් හරි අත ලිස්සලා ගියොත් ඔයාගේ ඩිස්ප්ලේ එක ක්‍රැක් වීමේ හැකියාව වගේම ෆෝන් එකට ගොඩක් හානි වීමේ හැකියාව තියෙනවා. ඒක නිසා බිම මතු පිට තනකොල්ල තියෙනවා නම් ගොඩක් හොඳයි. මෙහෙම හොඳට ගසන්න. එහෙම නැත්නම් ඔයා ගෙදර ඉන්නවා නම් මෙට්ටේට තියලා මෙන්න මේ විදිහට ගසන්න. එතකොට මෙතන තියෙන වතුර එළියට එන්න පුළුවන්. එතකොට ඔයාගේ ෆෝන් එකේ මෙහි ඇතුළට යන්න දෙන වතුර ප්‍රමාණය මෙහි එළියට විසි වෙනවා. ඒ වගේම තමයි මේ වොලියුම් ජැක් එක මේ පැත්ත මෙන්න මේ විදිහට හොඳට ගැස්සුවාම මේ ඇතුලේ තියෙන වතුර ටික එළියට ගන්න පුළුවන්. ඒ වගේම තමයි ෆෝන් එකේ පවර් බටන් එක, ඒ වගේම මෙතන වොලියුම් බටන්ස් තියෙනවා. සමහර අයගේ මේ පැත්තේ තියෙනවා. Apple ෆෝන් වල මෙතන රින්ගින් වගේම සයිලන්ට් බටන් එක තියෙනවා. ඔයාලට ඒක උඩට පහළට කරන්න, බටන් ඔබන්න කරන්න, එහෙම කරන්න යන්න එපා. මොකද එහෙම කරොත් මේ ෆෝන් එකේ සීල් වෙලා තියෙන සීල් එකේ ඩැමේජ් වීමේ හැකියාවක් තියෙන. එහෙම වුණොත් ඔයාගේ ඇතුළේ කම්පොනන්ට්ස් වලට වතුර යනවා. ඒක නිසා වැඩි මේක මේ ඔබන්න කරන්න, මේක ඔන් වෙනවද, මේක වැඩ කරනවද, ඇත්තටම මේක ආපහු වැඩ කරන්නේ නැතිද, මට අලුත් ෆෝන් එකක් ගන්නවද, ඒ කතන්දර බලන්න යන්න එපා. කරන්න තියෙන්නේ කෙලින්ම ෆෝන් එක ඔෆ් කරලා අර කිව්ව විදිහට SIM card slot එක එළියට දාලා මේ විදිහට මෙන්න මෙහෙම ගසලා පුළුවන් තරමක් ගසන්න. හොඳට ගසලා ඔයාට තේරෙනවා වතුර එන්නේ නැහැ කියලා. එතකොට ෆෝන් එක කරන්න තියෙන්නේ හොඳ මද පවනේ. ඒ කියන්නේ සීතලත් නැතුව ගිනි අවුව තියන්න නැතුව මද පවනේ වේලෙන්න තියන්න. අපේ ගොඩක් අය කරන වරදක් තමයි අවුවට තිබ්බහම රිදි වේලනවා වගේ ෆෝන් එකක්, කැමරා එකක්, ලැප්ටොප් එකක් වතුර ඩැමේජ් එකක්, වෝටර් ඩැමේජ් එකක් වුණාම ගෙනිහින් අවුවේ දෙනවා.
අවුවේ තිබ්බම මොකද මේක ඕවර් හීට් වෙනවා. එතකොට මේකේ ඩිස්ප්ලේ එක ඩැමේජ් වෙනවා. ඒ වගේම මේකේ බැටරි එක හීට් වෙලා බැටරි එක ඩ්‍රේන් වෙන්න පටන් ගන්නවා. ඒ වගේම තමයි ලොජික් බෝඩ් එකට හානි වීමේ හැකියාව තියෙනවා. වගේම මේ කැමරාස් ඇතුලේ වායු බුබුලු වගේ දකින්න පුළුවන්. ඒ වගේම කැමරාස් වල ඩැමේජ් වෙනවා. ඉතින් ඒ වැඩේ කවදාවත් කරන්න එපා. අවුවේ තියන්න එපා කිසිම වෙලාවක. මොකද හීට් එකක් කියන්නේ මේ ඉලෙක්ට්‍රික් කම්පොනන්ට්ස් වලට ගොඩක් හානිදායක දෙයක්. මොකද මේකේ සෙල්සියස් අංශක 40 30 50 වගේ තියෙනවා මේකේ ලිමිට් එක. ඒක පැන්න ගමන් මේකේ ඉලෙක්ට්‍රික් ඉන්ටර්නල් හાર્ඩ්වෙයාර්ස් වලට ඩැමේජ් වීමේ හැකියාවක් තියෙන. ඒක නිසා කරුණාකරලා කවදාවත් ෆෝන් එකක් හරි කිසිම දෙයක් අවුවේ තියන්න එපා. වේලන්න රිදි වේලනවා වගේ මේවා එහෙම වේලන්න බෑ. මේක මද පවන තියලාමයි වේලන්න ඕනේ. ඉතින් ඒ වගේම තමයි ඔයා මේක හදිස්සියෙම තියෙන මේ වැරදි මතයක් තියෙනවා මේ ෆෝන් එක මේ වතුරට වැටුනහම මේ හාල් අස්සේ ඔබන්න ඕනේ කියලා. හාල් වල තියෙනවා චූටි අංශු වගේ පොඩි නිකන් හාල් වල පොඩි ඩස්ට් එකක් තියෙනවා. ඒ ඩස්ට් එක වාගේ මේ ෆෝන් එක ඇතුළට ගිහිල්ලා ෆෝන් එක ඩැමේජ් වීම හැකියාවක් තියෙන නිසා කවදාවත් හාල් ඇතුළේ ෆෝන් එක ගහන්න. මොකද මේකේ තියෙන මේ චූටි ස්පීකර්ස් ඇතුළේ ඒ වගේ මේ තියෙන පොඩි වොලියුම් ඒ වගේම මයික්‍රෝ USB පෝට්ස් ඒ වගේ ඒවට මේ හාල් වල තියෙන ඩස්ට් එක ගිහිල්ලා ඩැමේජ් වීම හැකියාවක් තියෙන. ඒක නිසා ඒ වැඩේ කරන්න එපා. අනිවාර්යෙන් ඔයා මේක දවසක් දෙකක් යනකම් ඔන් කරන්න එපා සාමාන්‍යයෙන්. හැබැයි ඔයාට කරන්න දෙයක් ඇත්තම නැත්තම් ඔයා දවස් 3ක්වත් දෙකක්වත් අඩුම ඉවසලා මේ ෆෝන් එක ඔන් කරලා බලන්න. හැබැයි ඔයාට මේ ෆෝන් එක එච්චරටම අත්‍යවශ්‍යම වැදගත් කාරණා මොකුත් මේ ෆෝන් එකෙන් කරන්න නැත්තම් අර SIM ගලවපු SIM දෙකයි chip එකයි ඔයාට වෙන ෆෝන් එකකට දාලා යූස් කරන්න. ඒකල මේ ෆෝන් එක මද පවන වෙලෙන සතියක් එකහමාරක් සති දෙකක් වගේ තියන්න නිකන්. මේ සැක් උඩ හරි කාම රුෂ්ණත්වයේ තියන්න. එතකොට මේ ෆෝන් එකට කිසිම ඩැමේජ් එකක් වෙන්නේ නැතුව ඔයාට මේ ෆෝන් එක බේර ගැනීම හැකියාව තියෙනවා. ඒ වගේම තමයි ඔයා ගාව සිලිකා ජෙල් පැකට්. ඒ කියන්නේ පොඩි සිලිකා ජෙල් අපි දන්නවා සාමාන්‍යයෙන් අර රටකජු පැකට් ඇතුලේ තියෙනවා අර ආහාරයට නොගන්න කියලා පොඩි පැකට් જાතියක්. ඒක අපි කන්නේ නැහැ. ඒ වගේම ඉලෙක්ට්‍රික් බඩු ඇතුලේ එනවා do not eat this කියලා නිකන් පොඩි සිලිකන් බෝල වගේ જાතියක්. ඉතින් මේ සිලිකා ජෙල් පැකට් එක තියෙනවා නම් ඔයා මේ සිලිකා ජෙල් පැකට් ටිකක් මේ ෆෝන් එකේ මෙන්න මේ ඩිස්ප්ලේ පැත්තට මෙන්න මේ හරියට තියලා දවස් දෙකක් වගේ තියන්න. එතකොට සිලිකා ජෙල් වලට මේක ඇතුලේ තියෙන වතුර උරා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි ඔයාට එහෙම කරලත් මේ ෆෝන් එක ඔන් වුණේ නැත්තම් ඔයාගේ ෆෝන් එක ඩැමේජ් වෙලා තියෙන්නේ. එහෙම වුණොත් ඔයා මේක සතියක් එකමාරක් ගිහලා මේ ෆෝන් එක ඔන් වෙන්නේ නැත්නම් ඔයාට කරන්න තියෙන්නේ මේක authorized. ඒ කියන්නේ බලයලත් සේවා ස්ථානයකට authorized service center එකකට ගෙනියන්න. එතකොට සාමාන්‍යයෙන් අපි කියමු Huawei service center, Apple නම් Apple care refresh service center. ඒ වගේ තියෙනවා මේවා රිපෙයාර් කරන්න shops තියෙනවා. ඒ රිපෙයාර් කරන රිපෙයාරින් තැනකටම ගිහිල්ලා වාගේ water damage එකක් වුණා මේ ෆෝන් එකට මේක මෙන්න මෙහෙම දේවල් කරාම මේක ඔන් වෙන්නේ නැහැ කියලා එහෙම තැනකට ගිහිල්ලා මේක වඩ රිපෙයාර් කරගන්න සිද්ධ වෙනවා. ගොඩක් වෙලාවකට ඔයාගේ ෆෝන් එක බේර ගන්න පුළුවන් මම මේ කිව්ව කාරණාවල් හරියට පිළිවෙලට වරද්දන්න නැතුව කරොත් ඔයාගේ ෆෝන් එක ඩැමේජ් වෙන එක 90%කින් ඔයාට බේර ගන්න පුළුවන්. නමුත් ඔයාට තියෙන හදිස්සිය සහ ඔයාට තියෙන තැතිගැන්ම මේ වෙලාවට තියෙන බය ෆෝන් එක මට කැඩෙයිද ෆෝන් එක මේක ෂෝට් වෙයිද මොනවා වේද ෆෝන් එකේ තියෙන දේවල් මට ගන්න බැරි වේද අන්න ඒ වගේ ඔයාට ඇතිවන බය නිසා ඔයා ඒ වෙලාවට කල්පනා කරන්නේ නැතුව සිදු කරන නොසලකිලිමත් කමින් ඔයාගේ ෆෝන් එක ඔයා නිකරුණේ ඩැමේජ් කරගන්නවා. ඉතින් එහෙම ඩැමේජ් කරගන්න එපා අපරාධයක්. ඉතින් ඔයා ඒ වෙලාවට කල්පනා කරලා මම මේ කිව්ව දේවල් හොඳට කල්පනා කරලා ඒ දේවල් ෆෝන් එකට කරලා ඔයාගේ ෆෝන් එක බේර ගන්න. මොකද රුපියල් 30000 40000 50000 ලක්ෂ ගණන් දීලා සමහර අය ෆෝන් ගන්නවා. ඉතින් ඒ වගේ මුදලක් එකපාරකටම නාස්ති කරගන්න එපා. ඔයාගේ නොසලකිලිමත් කමින් අපරාධයක්. ඉතින් ෆෝන් එකට ඉලෙක්ට්‍රිකල් ෂොක් එකක් වුණා කියන්නේ මේක ලොජික් බෝඩ් එකට වගේ මේක මෙමරි වලට ඒ වගේම මේකේ තියෙන Apple ෆෝන් එකක් නම් උදාහරණයක් විදිහට ගත්තොත් ඒකේ තියෙන බයොනික් චිප් එකට අන්න ඒ වගේ ඒකේ තියෙන කම්පොනන්ට්ස් වලට වගේම බැටරි එකට ඩැමේජ් වීම හැකියාවක් තියෙන. ඉතින් ෆෝන් එකක් සීල් ගලවලා ආපහු රිපෙයාර් කරනවට වඩා ගොඩින් බේර ගන්න එක හොඳයි.